channel. ඉතින් gorgeous lady මගේ YouTube channel එකට ඔයගොල්ලෝ හැමෝම ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. ඒ වගේම මතක් කරනවා තාම channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ලස්සන වෙන්න මාත් එක්ක එකතු වෙන්න කියලා. ඉතින් වෙනද වගේම ඔයගලන්ට වටින කියන වැදගත් වීඩියෝ එකක් තමයි අරගෙන ආවේ. වීඩියෝ එකට ගිහිල්ලා බලමු අද වීඩියෝ එක මොකක් වෙයිද කියලා. වීඩියෝ එකෙන් අරගෙන ආවේ face pack එකක්. ඉතින් මේ face pack එක ඊයේ රෑ තමයි මම try කරේ first time. මොකද මම වීඩියෝ එකකට ගත්තට මම මේක කරනවද නැද්ද කියලා තීරණය කරන්න මට ලැබෙන රිසල්ට් එකත් එක්ක. නැත්නම් ඉතින් ඔයගලගේ මුදලුත් නාස්ති කරගෙන කාලෙත් නාස්ති කරගෙන ඩේටාත් නාස්ති කරගෙන බොරු දෙයක් මොනවා හරි පෙන්නලා හොඳයි කිව්වොත් ඒක ඔයාලට වැඩක් නැහැ. ඉතින් ඒක නිසා මම මේක කරලා බැලුවා. කොහොමද වීඩියෝ එකක් කරගත්තා මේකේ රිසල්ට්ස් ලැබුණොත් කියන්න කියලා. ඉතින් මම සාමාන්‍ය වීඩියෝස් කරද්දී ring light එක use කරන්නේ නැහැ, filter use කරන්නේ නැහැ. මොකද beauty සම්බන්ධව දේවල් කියලා දෙද්දී real skin එකෙන් තමයි ඔයගලන්ට දේවල් පෙන්වන්න ඕන නිසා. ඉතින් මම ඊයේ රෑ මේ පැක් එක try කරද්දී මගේ ෆෝන් එක Oppo එකක්. ඉතින් ඒක නිසා මට skin එකේ ලොකු වෙනසක් දැක්කේ නැහැ. මොකද රෑ මේ පැක් එක කරපු නිසා. ඉතින් හැබැයි ingredients ගොඩක් powerful. ඒත් මට result එකක් පෙනුනේ නැහැ. ඒක නිසා මම වීඩියෝ එක කරන්න නැහැ කියලා හිතුවා. ඒත් මේ දැන් උදේ බබාව ඉස්කෝලේ දාලා ඇවිල්ලා මම කණ්ණාඩි ඉස්සරහට ගිහිල්ලා මගේ ස්කින් එක මම සාමාන්‍යයෙන් බලනවා. මට හිතුනේ ඊවෙන් පැක් එක දාලා ස්කින් එක බලන්නවත් වෙලාවක් නැහැ දැන් බලන්න ඕනේ කියලා. ඔයගලන්ට පේන්නේ නැති ස්කින් එක soft වෙලා ඒ වගේම ස්කින් එක දිලිසෙනවා. මේ 10 එහෙම මාරම ලස්සනයි. අර අපි කියන්නේ glass skin එකක් කියලා. අන්න ඒ වගේ ස්කින් එක දිලිසෙන්න වගේම ස්කින් එකේ අමුතුම glow එකක්. හරිම ලස්සන glow එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒක තමයි වෙන්නත් ඕනේ සාමාන්‍යයෙන් පැක් එකකින් බලාපොරොත්තු වෙන්නේ ඒක. ඉතින් ඒක ගොඩාක් හොඳයි කියලා මට හිතුණා. ඒක නිසා මම හිතුවා ඉක්මනට වීඩියෝ එක කරලා ඉන්න ඕනේ. හරි මේක රිසල්ට්ස් තියෙන නිසා කියලා. ඉතින් එහෙනම් වැඩි දෙයක් නැතුව අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු පැක් එක හදාගෙන පාවිච්චි කරන්නේ කොහොමද කියලා. ඉතින් අපිට මේ ෆේස් පැක් එක හදාන්න අවශ්‍ය වෙනවා හාල් පිටි, ඒ වගේම තමයි මී පැණි, ඒ වගේම තමයි බීලා ඉතුරු වෙච්ච green tea. ඉතින් මේ වගේ විසික් කරන්න නැතුව අපිට හොඳ ෆේස් පැක් එකක් හදාගන්න පුළුවන් මේ green tea වලින්. අපි ගන්න තේ කොළ එක නෙවෙයි green tea එක තමයි ගන්න ඕනේ. ඉතින් ඔයගොල්ලෝ දැන් කෙට්ටු වෙන අය ගොඩක් ඉන්නේ හින්දා green tea බෑග් එක ඉතුරු වුණා විසික් කරන්න එපා. ඕනම green tea එකක් අවුලක් නැහැ ගන්න. ඉතින් ඒ වගේම චුට්ටක් green teasම තියෙනවා ඉතුරු වෙච්ච. මම ඒ ටිකත් ගත්තා. අපි දැන් බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. දැන් මුලින්ම මම කරන්නේ මේ green tea පැකට් එක කඩලා green tea පැකට් එකේ තියෙන green tea ටික මේ විදිහට එකතු කරගන්න එක. එක පැකට් එකක් හොඳටම ඇති මූණටයි බෙල්ලටයි පාවිච්චි කරන්න මේ විදිහට එකතු කරගන්නවා. හාල් පිටි තේ හැඳි දෙකක් එකතු කරගන්න. මොකද මූණටයි බෙල්ලටයි පාවිච්චි කරන නිසා. මේ විදිහට. හරි. ඊළඟට මම එකතු කරගන්නවා green tea ඉස්ම ටිකක්. ඒ වගේම මී පැණි. හරිම ලේසි මේක හදාගන්න. අපි මේ ටික ඉතාමත් හොඳින් කලවම් කරගන්න තමයි තියෙන්නේ. ඉතින් මෙතනදී ඔයගලන්ට green tea වතුර ඉතුරුනේ නැත්නම් ඔයාලට පුළුවන් normal වතුරත් එක්ක සාමාන්‍ය ඇල් ජලයත් එක්ක මේ පැක් එක හොඳින් මිශ්‍ර කරගන්න. මම මේ ඉතුරු වෙලා තිබ්බ හින්දායි මේක මේ වීඩියෝ එකට තියෙන හින්දා තමයි මම මේ ඉතුරු කරගත්තේ. ඔයගලන්ට මේක පෙන්නන්න. දැන් මේ ටික ඉතාමත් හොඳින් කලවම් කරගන්න තමයි තියෙන්නේ. දැන් තියෙන්නේ ඉතින් මේක පිරිසිදු කරගත්ත මූණේ ඇප්ලයි කරන්න. අපි දැන් බලමු මේක ඇප්ලයි කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේ විදිහට තමන් භාවිතා කරන ෆේස් වොෂ් එක අරගෙන මූණේ තියෙන කුණු දූවිලි ඉතාමත් හොඳින් සොදලා ඉවත් කරගන්න එක තමයි මුලින්ම කරන්න ඕනේ. ඊළඟට තියෙන්නේ අපි හදාගත්තු පැක් එක හැන්දක් හරි මේකප් බ්‍රෂ් එකක් හරි අතින් හරි කමක් නැහැ. හොඳින් මුළු මුහුණ පුරාම සහ බෙල්ල පුරාම ඇප්ලයි කරගන්න එක. ඉතින් ඔයාලට මේක ෆුල් බොඩි එකේ වුණත් ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඇප්ලයි කරගන්න. ඉතින් දැන් මේ විදිහට පැක් එක ඇප්ලයි කරගත්තා. ඉතින් පැක් එක වේලෙනකම් විනාඩි 30ක් ඉන්න ඕනේ. ඉතින් අනිවාර්යයෙන්ම අමතක නොකර බෙල්ලටත් ඇප්ලයි කරන්න. ඊට පස්සේ පැය භාගයකින් වොෂ් කරලා බලමු කොහොමද ෆේස් පැක් එකෙන් පස්සේ රිසල්ට් එක කියලා. ඉතින් පැය භාගයකට පස්සේ මෙන්න මේ විදිහට මූණ පොඩක් වතුරෙන් තෙමලා තොල්
උනත් ඔයාලට ස්ක්‍රබ් කරගන්න පුළුවන්. මේවා අහිතකර දේවල් නෙවෙයි නිසා ඇස්සට හොඳින් ස්ක්‍රබ් කරගන්න. ඒ වගේම මගේ මුළු මුහුණම බෙල්ලත් එක්කම හොඳින් ස්ක්‍රබ් කරගන්න. ඊට පස්සේ සෝදලා ඉවත් කරගන්න. ඉතින් මේ තියෙන්නේ ෆයිනල් රිසල්ට් එක. අපි බලමු කොහොමද කියලා. මේ පැක් එකේ මට කියන්න තියෙන ලොකුම දේ තමයි ග්‍රීන් ටී එකතු කරලා තියෙන නිසා අනිවාර්යයෙන්ම ඔයිලි ස්කින් එකට පිම්පල්ස් වලට ගොඩාක් හොඳයි. එක දවසින් පිම්පල්ස් නම් අඩු වෙන්නේ නැති වෙයි. නමුත් සතියේ දෙපාරක් වගේ යූස් කරොත් ලොකු රිසල්ට් එකක් ලබා ගන්න පුළුවන්. අනිත් කාරණාව තමයි හාල් පිටි කියන්නේ සම පැහැපත් කරන දෙයක්. මීපැණි කියන්නේ ස්කින් එකේ හොඳ තෙතමනය ආරක්ෂා කරන දෙයක්. ඒ ඉන්ග්‍රීඩියන්ට්ස් තුන මික්ස් කරපු නිසා තමයි මම හිතන්නේ ස්කින් එකට තෙතමනයක් එක්ක ස්කින් එක සොෆ්ට් එක වගේම හොඳට මේ නිකන් මැදිලා වගේ ලස්සනට එන්න ඇත්තේ. මොකද මේ ඉන්ග්‍රීඩියන්ට්ස් වල තියෙන ප්‍රබලත්වය සහ ඒ ඉන්ග්‍රීඩියන්ට් ඔක්කොම මික්ස් වුණාට පස්සේ ඒකෙන් අපිට ඒ බෙනිෆිට්ස් ලැබෙන්නේ නැත්තේ ඒක නිසා. ඉතින් ඒක නිසාම මම හිතුවා ඔයගලන්ට මේක අනිවාර්යයෙන්ම වටී කියලා ඉන්ස්ටන්ට් ග්ලෝ එකක් ගන්න අද කරොත් පහුවෙන්ද වෙනකොට ඔයාලට රිසල්ට්ස් ලැබෙයි. මොකද මටත් ඒක ඒ විදිහට වුණ නිසා. එදාම ලැබෙන්නත් පුළුවන්. ඉතින් මේක තමයි ෆේස් පැක් එකේ ඇත්ත කතාව. ඉතින් අනිවාර්යයෙන්ම try කරන්න. try කළා මට මේ වීඩියෝ එකට පහලින් කමෙන්ට් කරන්න. මට ලැබිච්ච දේ ඔයගලන්ටත් ලැබුණාද කියලා. මට ඒක විතරයි දැනගන්න ඕනේ. ඉතින් අනිවාර්යයෙන්ම try කරන්න කියලා ආදරෙන් මතක් කරන ගම තවත් වීඩියෝ එකක් අරගෙන එනකම් ඔයගලන්ට ගොඩාක් ආදරේ කියනවා. ගිහින් එන්න.